Hi guys, අද අපි ඔයාලට ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ V666 drone එක. මේක FPV type drone එකක්. ඔයාලට පේනවා ඇති. හරි, අපි එහෙනම් මේක අන්බොක්ස් කරගෙන බලමු මේක කොහොමද කියලා. මෙන්න මේ විදිහට තමයි අන්බොක්ස් කරගත්තාම මේක ටිකක් ලොකු පවුච් එකක් එන්නේ. ඉතින් මේක අරගෙන බලමු. මෙන්න මේ විදිහට තමයි මේක බෑග් එක අරගත්තාම ඔයාලට ඩ්‍රෝන් එක පේන්නේ. අපි ඩ්‍රෝන් එක දැන් අතට අරන් බලමු. ඔන් කරගෙන බලමු ටිකක්. ඔන් කරගත්තු ගමන් ඔයාලට පේන්නේ නැති මේ කැමරා එක කැලිබ්‍රේට් වුණා. මෙන්න මේ වගේ ලුක් එකක් තමයි ඩ්‍රෝන් එකේ තියෙන්නේ. ඔයාලට සාමාන්‍ය මේක බිගිනර් කෙනෙකුට උනත් කිසිම ප්‍රශ්නයක් නැතුව ෆ්ලයි කරන්න පුළුවන්. මොකද මේක ප්‍රොපෙලර්ස් හැම තැනම කවර් වෙලා තියෙන්නේ. කිසිම ප්‍රශ්නයක් නෑ මේ කොහේ වැදුනත් කැඩෙන්නේ නෑ. උඩිනුත් කවර් කරලා තියෙන්නේ. මේ වගේ වටේත් කවර් කරලා තියෙන්නේ. හොඳට ආරක්ෂාව සහිතව දැන් පොඩි දරුවෙකුට උනත් මේ කිසි ප්‍රශ්නයක් නැතුව පදින්න පුළුවන්. මොකද දෙමව්පියන්ට බය වෙන්න දෙයක් නෑ ළමයින්ට මේක අරන් දෙන්න. මොකද මේක දරුවගේ වෙල මූණේ වැදුනත් ප්‍රශ්නයක් නෑ. මොකද මේක හානියක් වෙන්නේ නෑ. මේක අර තටු ආවරණය කරලා තියෙන්නේ. ඒ වගේම තමයි මේක ගෙයක් ඇතුළේ වුණත් කැලයක් ඇතුළේ වුණත් ඔයාලට ඕන තැනක ඔයාලට හිතේ හැටියට මේක ෆ්ලයි කරන්න පුළුවන්. කිසිම අවුලක් වෙන්නේ නෑ. මොකද මේක කවර් කරලා තියෙන හින්දා. මෙන්න මේ වගේ තමයි ඩ්‍රෝන් එක තියෙන්නේ. හරි, අපි එහෙනම් මේක රිමෝට් එකත් අරන් බලමු. මේක රිමෝට් එක ගැන කතා කරද්දී මේකේ රිමෝට් එක ස්ක්‍රීන් එකක් යන රිමෝට් එකක් තියෙනවා. ඔයාලට මේකටත් ෆෝන් මවුන්ට් කරන්න අවශ්‍යතාවයක් නෑ. මොකද මේක ඔන් කරපු ගමන් ස්ක්‍රීන් එකෙන් ඔයාලට වීඩියෝ එක බලන්න පුළුවන්. ෆෝන් මවුන්ට් කර කර දඟලන්න අවශ්‍ය වෙන්නේ නෑ. මෙන්න මේ වගේ තමා. ඉතින් ඔයාලට පේනවා මේ කැම් එකත් හොඳ ක්වොලිටි එකක් තියෙනවා. අර ගොඩක් ඩ්‍රෝන් වලට සාමාන්‍ය ෆෝන් එක යූස් කරන්න ඕන. මේකට එහෙම අවශ්‍ය වෙන්නේ නෑ. මේකේ ස්ක්‍රීන් එකේම රිමෝට් එකේම ස්ක්‍රීන් එක තියෙනවා. ඒකෙන්ද ඒකේ ප්‍රශ්නයක් වෙන්නේ නෑ. මේකට වෙනද වගේම අපි බලමු අනිත් ටිකත් හම්බ වෙනවා. ඔයාලට මේකට SD card එක හම්බ වෙනවා. චිප් රීඩර් එක හම්බ වෙනවා. ඊට අමතරව එක්ස්ට්‍රා ප්‍රොපෙලර්, චාර්ජින් කේබල්, ස්ක්‍රූ ඩ්‍රයිවර් එක, ඒ සෙට් එක හම්බ වෙනවා. ඔයාලට දැන් මේක අපේ රුපියල් 23000කට වගේ මිලදී ගන්න පුළුවන්. ඔයාලට මේක මාළඹට ඇවිල්ලා චෙක් කරලා බලලා, නිකන් නෙමෙයි මේක චෙක් කරලා බලලා ඔයාලට මේක ෆ්ලයි කරලා බලලා අරන් යන්න පුළුවන්. එහෙම එන්න අමාරු නම් ඔයාලට ඕඩර් එකක් දාලා කෑෂ් ඔන් ඩෙලිවරි හරහා ගෙදරට ආවෙන් පස්සේ මුදල් දීලා මේක ලබා ගන්නත් පුළුවන්. හරි, එහෙනම් මං දැන් යටින් නම්බර්ස් ටික දාන්නම්. ඔයාලට මේක ගන්න අවශ්‍ය නම් ඒ නම්බර්ස් වලට කතා කරන්න. Thank you.